කොහොමද ඉතින් ඔයාලට? හරි එහෙනම් එළම අද අපි කරන්න යන්නේ ග්‍රැනි කාර් එකෙන් පයින්න යන්නේ. හරි එහෙනම් එළම අපි මේ ලාච්චු දෙක චෙක් කරන් ඉමු. මොනවත් නෑනේ බං අයියෝ. හරි ඔක අරන් ගිහිල්ලා අපි වට්ටගෙන ග්‍රැනිව ගෙන්නකමු, නැත්තම් මල වාතයක් එනවා. හරි. ඔන්න එනවා කොල්ලෝ, දුවපන් දුවපන් ඕ දුවන්න. හරි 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 ෂේප් ෂේප්. මේකත් චෙක් කරන් යමු. එල එල. හරි. පුළුවන් දනේ මාව අල්ලන්න දුවලා. අයියෝ මේ පොත අරගමු. මේ ඩැනිගේ ආච්චිද කොහෙද? ඒකට දාන්න තියෙන මේක මෙතන ලීවරේ ඇදලා හරි උඩට ගියා. ලීවරේ ඇද්දා. ඔව් හරි ඇද්දා. ඉස්සරහට ගිහිල්ලා හැරුණා පොත දැම්මා. එල්ල කිරි. හරි මෙතන තල්ලු කරලා අපට ඇතුළට යන්න තියෙනවා. හරි බහිමු අපි. මේක ඇරලා මේකේ එන්ජිමට දාන කෑල්ලක් තියෙනවා. හරි ඒක ගත්තා. අපි මේක අරගෙන කාර් එකේ එන්ජිම ගාවට දාන්න ඕනේ. හරි එල්ල. යන් යන්. එල්ල කිරි. කාර් එක ගාවට ආවා. ඇරිය දැම්මා වැහුවා. වැහුවා වහන්න ඕන කන්න යන් අපි දැන්. පරක්කු වෙනවා නැත්තම්. ඔයාලා අනිවාර්යයෙන්ම මේක බලන්න. ඉස්සරහට මැජික් එකකුත් පෙන්නනවා මම මේකෙම. තෙල් can එකක් ගත්තා. ඔතන දාගෙන යන්න නැත්තම් ඩැනි එනවා. හරි, හරි, එල, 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 ෂේප්. යන්. එල කිරි. ගත්තා. මේකෙන් අපට අර දොරක් අරගන්න තියෙන ස්විච් එකක් වගේ. දැන් අපි ඔන්න එනෝමනේ අයියෝ. ආවට වැඩක් නෑනේ, අල්ලන්න බෑනේ. එල්ල කිරි. හරි, ඩැනි මෙතනට ගෙන ගමු. හරි, හැංගුණා. එන්න, එන්න, එන්න. ඇවිල්ලා හොයාගන්න. අයියෝ නෙද්දකින් විතරක් තමන්ගේම ගෙදර තමන්ම කඩාන්න. සි. කමක් නෑ, කමක් නෑ. යන්නකෝ ඔයාට හිටියට හොයන්න බෑනේ අපිව. I see you. කියන්න නැතුව යන්න. අයියෝ. කාලේ කනනේ. හරි හරි අපි එළියට යන්. එල්ල කිරි. දැන් මේක මෙතන දාමු. එල්ල කිරි. අයියෝ හරි. පොල්ලත් අයියා. පොල්ල ගන්නේ නිකන්. අම්මා එනෝ එනෝ. ආවඩ නෑ මම අල්ලන්න නෑ මම වටේ අම්මා ඔන්න. හරි හරි ෂේප් ෂේප් ෂේප ඊසි කෑලි ඕවා. සයියෝ මට බය වෙනවා ඕවට. ෂේ. හරි ඔක අම්මාව මෙන්න මෙතන ඩිය දැම්මා. තව චුට්ටක් එතනින් යනවා. ඔන්න බයි බයි ටටා ගුඩ් බයි. එල්ල. අපි ආවා. හරි. දැන් අපට අරගෙන අරගන්න තියෙනවා අඬුවක්. ඒක ගන්න වෙන මොකටවත් නෙමෙයි. දම්වැල් වගේ මේකක් තියෙනවා, ඒක කපා ගන්න. ඊට කලින් අර අතන තිබ්බ මී කතුර වගේ එකට ඕක දාලා ඒක හවු කරගන්න ඕනේ. යන් අපි එහෙනම්. හරි දැම්මා. අපි අරකත් අරන් යමු නේද? අඬුව ඉස්සරහට අවශ්‍ය වෙයි. යන් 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 ලලා. ඉස්සරහට මැජික් එකකුත් පෙන්නනවා. ඒක නිසා ඔයාලා අනිවාර්යයෙන්ම මේක බලන්න. අපි මේක චුට්ටක් බිම දාගෙන බලමු. ග්‍රැනි ආවොත් ඉතින් අපිට ලේසි. නැත්තම් මූණට මූණ හම්බුනොත් ඉතින් හොඳ නෑනේ. හරි. ඔය එන පාට නෑ, අපි යන් කාලේ. යනවා අයියෝ. දන්නවනේ ඉතින් මම කාර් එකෙන් පයින්නවා කිව්වොත් ඉතින් කාර් එකෙන් පයින් එක පයින්නවා. ආ ඉතින් දන්නවනේ. ආ යනවා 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 අයියෝ. හරි ඔක ඔතන දාමු. කැඩෙන පොතේ හැටියට කැඩුනා. හරි එල. ඔය ග්‍රැනි උඩටත් යනවා. මේක කපාගමු. හරි යතුර ගත්තා. ඔව් දැන් මේ දොර වහිලා. වෙලාවට එතන යතුරක් තියෙනවා. තල්ලු කරා. ඒ ග්‍රැනි එනෝ නෑ. හරි මේ පොල්ලෙන් එතන ග්‍රැනි ඔයාට අයියෝ. ඊයා. අයියෝ. එහෙනම් ටටා ගුඩ් බයි බයි. දැක්කනේ. ග්‍රැනිවත් දන්නේ නැති තැන් මං දන්නවා මේ ගෙදර. හරි. යන් අපි කාර් එක ගාවට. යන්. ඇවිල්ලා කෙරි පිටිපස්සට ගත්තා. එතනින් දැම්මා. Can එක ගත්තා. තෙල් දැම්මා. ඉක්මනට දාන්න, ඉක්මනට දාන්න. හරි බං. මට ඔයාලට කියන්න දෙයක් තියෙනවා. ඔතන තියෙන subscribe button එක නිකන් තියෙන්නේ ඕක ඔබලා දාන්න. ප්‍රශ්නයක් වෙන්නේ නෑනේ. මම මේ දාපු මං වීඩියෝ දාලා තියෙනවා. ඩබ් කරන ගමන් ගේන පළවෙනි වීඩියෝ එක. ඒක නිසා subscribe ලා 10ක් වැඩි කරලා දෙන්න මට. හරි, අපි ආයෙ ගේම් එක ප්ලේ කරමු. එල්ල කිරි. හරි. කාර් එක ගාවට යන්න. එල්ල කිරි. දැම්මා. ගියා. ග්‍රැනි මට බය වෙලා දැන් එන්නේ නෑනේ. දැක්කනේ මට බය වෙලා දැක්කනේ. මට මේ කාර් එකෙන් පනිනවා කියන්නේ ඊසි කෑලි. අයියෝ මොනවද? ඔන්න බලන්න මං අද පයින් එක පනිනවා. කපා ගන්න තියෙන්නේ. කපා ගන්න නෙමෙයි ගලව ගන්න නැත්තම් එහෙම කිව්වොත් ඉතින්. පොඩ පොඩ වැරදෙනවා. හරි. යන් අපි. ලලා ග්‍රැනි එන්නේ අප ගාවට දැන් බය වෙලා. කිව්වා විතරයි තව චුට්ටෙන් කනවනේ අයියෝ. දුවන්න කොල්ලෝ දුවන්න නැත්තම් ඉවරයි. හරි හරි දැන් ෂේප් ගත්තා බැටරිය. කාර් එක ගාවට දාගත්තා. බලමු අපිට හයි කරගන්න පුළුවන් වුණොත් ඉතින් හයිම කරගමු. කමක් නෑ. දැන් මෙතනින් එන්න ඕනේ. එන පාටක් නෑ. එල්ල කිරි යතුරු ගත්තා. ඕ අරේ ඩාර්ක් මැජික්. එල්ල කිරි. දැන් යෑමක් තියෙන්නේ. ඕ මොකද්ද? හරි හරි. යන් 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 යන්. දාගත්තා. ටංස්. අයියෝ ග්‍රැනි මට ඔයාව පේනවනේ. අයියෝ. ගත්. දැන් ඉතින් පැන්න වගේ තමයි ඉතින් ආ ඉතින්. තව ලොකු වැඩක් නෑ ඉතින්. ඊසි කෑලි. ඔයාලට ගේම් එක ගැන හිතෙන දේ පහළින් කමෙන්ට් එකක් දාන් යන්න. අපි යම්. ආයෙ වට්ට ගමු අපි. ටර්නින් එක ගෙන්න ගන්න. ඔන්න එන්නේ නෑ අයියෝ මං හිතුවේ එනවා කියලා. ලාවට දැක්කා. දැන් නම් එන්න ඕනේ පොතේ හැටියට. එන පාටක් නෑනේ අයියෝ. ආන්න එනවා. ආවට වැඩක් නෑ ඩැනි, ඔයාට මාව අල්ල ගන්න බෑ. හැබැයි හිත හොඳ එක්කෙනා නේ ග්‍රැනි. මොන වුණත්. දැන් අපි යන්න ඕනේ මකුණ ගාවින් යතුරක් ගේන්න. යන් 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 යන්. මේ මකුණ ටික ගැන හරිනම් මං දන්නේ නෑ. දන්න කට්ටිය ඉන්නවා නම් කමෙන්ට් එකක් දාන්න යන්න. ගැලවුවා. ගැලවිලා තියෙන්නේ. යතුර ගත්තා. පහත් වුණා. ගියා. දැන් ඉතින් යෑමක් තියෙන. දැන් ඉතින් දිනුම් වගේ තමයි ඕවා. අයියෝ. ඒක අපි ග්‍රැනිව මරලම මේ ගේම් එක ඉවර කරමු. දැක්කනේ මැජික් කර දැක්කනේ යතුරු මේ කරගත්තා ඉතින්. දැන් ඉතින් පැනිල්ලක් තියෙන්නේ. දැන් අපි චුට්ටක් ග්‍රැනිව මෙතනට ගෙන ගමු. එන්න එන්න එන්න. එන්න එන්න එන්න. එහෙනම් guys අපි තව දවසක හම්බ වෙමු. Bye. Granny ඉවරයි..